360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අපි ඔයාලට පොරොන්දු වුණ විදිහටම අපේ Easy Ribbon Flowers tutorial එකේ දෙවැනි කොටස තමයි අද අපි ඔයාලට අරගෙන එන්නේ. Easy Ribbon Flowers පළවෙනි කොටස බලන්න බැරි වුණා නම් ඒකේ මල් හතරත් අනිවාර්යයෙන්ම බලන්න. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ සඳහාත් පුරුදු විදිහටම අපිට අවශ්‍ය වෙනවා ribbon. මම යොදාගෙන තියෙන satin ribbon. ඊට පස්සේ අවශ්‍ය රෙදි ප්‍රමාණය අපි මේ විදිහට රාමුවකට දා ගන්න ඕනේ. අපිට tapestry ඉදිකටු අවශ්‍ය වෙනවා. ඒ වගේම කතුරක්, මෝස්තර ඇඳ ගැනීමට පැන්සලක්. ribbon embroidery වලට ඔයා අලුත් නම් අපේ ribbon embroidery basic tutorial එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. මම දැන් ඒකේ link එක දකුණු පැත්තේ ඉහළින් දානවා. ඒකත් බලන්න අමතක කරන්න එපා. මලේ මෝස්තරය මේ විදිහට පැන්සලෙන් දල සටහනක් ඇඳ ගන්න. ඊට පස්සේ අඟල් භාගෙ ribbon එකක් tapestry ඉදිකටුවට දාලා මේ විදිහට රෙදි කැබැල්ලෙන් ඉහළට ගන්න. හැම වෙලේම මතක තියාගන්න ribbon එකේ හොඳ පිට හරව ගන්න. ඊට පස්සේ ඒ උඩට ගත්ත තැන ළඟින්ම නැවතත් ඉදිකට්ට පහළට යවා ගන්න. මේ මැස්මට අපි කියන්නේ loop stitch කියලා. ඔයාලට පේනවා ඒක loop එකක් වගේ. ඒ නිසා තමයි අපි ඒකට කියන්නේ loop stitch කියලා. මම නැවතත් පෙන්නන්නම්. මේ විදිහට ඉහළට ගන්නවා. ribbon එකේ හොඳ පිට හරවගෙන ළඟින්ම නැවතත් පහළට ඉදිකටුව ගසා ගන්නවා. මම ගොඩක් සරල නිර්මාණ වලින් පටන් අරන් ඉස්සරහට ඔයාලට ගොඩක් ඇඩ්වාන්ස් නිර්මාණ කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. එහෙම step by step කරන එක මුලින්නම් පටන් ගන්න කෙනෙකුට උනත් ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මම දැන් ඉතුරු පෙති ටික ඉක්මනින් ඔයාලට කරලා පෙන්නන්නම්. දැන් මම මේකේ අන්තිමම පෙත්තයි මේ මහන්නේ. එමු ඔයාලට පේනවා මල කොහොමද මහලා ඉවර වෙලා තියෙන්නේ කියලා. ඔයාලට ඕනේ නම් මේ විදිහට මල තියන්න පුළුවන්. හැබැයි මට හිතෙනවා මේකේ මැද්දට ෆ්‍රෙන්ච් නෝට් එකක් හරි බීඩ් එකක් හරි දාගත්තොත් ලස්සනයි කියලා. ඒ නිසා මම බීඩ් එකක් යොදා ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් කුඩා බීඩ්ස් වැඩි ප්‍රමාණයක් වුණත් මේකේ මැද්දට යොදා ගන්න පුළුවන්. මම මෙතනදී යොදාගන්නේ එක ලොකු බීඩ් එකක් විතරයි. මේ හැම දෙයක්ම අපි ribbon embroidery basic tutorial එකේදී ඔයාලට පෙන්නලා තියෙනවා. මේ තමයි අපි අද කරන පළවෙනි මලේ අවසන් නිමාව. මේ විදිහට ඔයාලට පුළුවන් පිටිපස්සෙන් ගැටයක් දාලා මේක අවසන් කරන්න. දැන් ඔයාලට පේනවා මේ මල කොච්චර ලස්සනද කියලා. මම ඒකට කොළයක් සහ නැට්ටක් මේ විදිහට යොදාගෙන තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී කොළ සහ නැටි ඔයාලට වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්න. මේ දෙවෙනි මල මසා ගැනීමට අපිට ත්‍රිකෝණයක හැඩයක් අවශ්‍ය වෙනවා මෝස්තරයේ දල සටහන විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් අඟල් කාලේ රිබන් එකක් ඔයාලා කැමති වර්ණයකින් අරගෙන
ඒකෙදිත් අපි භාවිතා කරන්නේ ලූප් ස්ටිච් එකම තමා. හැබැයි අපි ඒකෙදි මේ මුල් ත්‍රිකෝණයම ලූප් ස්ටිච් වලින් පුරව ගන්නවා. මේ විදිහට ලූප් ස්ටිච් එක මසා ගන්න. එක චුට්ටක් බුරුල්ව මසා ගන්න. හැම වෙලාවෙම මතක තියාගන්න රිබන් එකේ හොඳ පිට හරව ගන්න. ඒ වගේම ඔයාලට මෙතනදී මම තනි පාටක් යූස් කළාට ඔයාලට පුළුවන් විවිධ වර්ණ යොදාගෙන මේ ත්‍රිකෝණය ෆිල් කරගන්න. දැන් මම පළවෙනි පේලිය අවසන් කළා. ඒ විදිහට ඔයාලට අනිත් පේලි ටිකත් අවසන් කරගන්න පුළුවන්. මම දැන් මේ පෙන්නන විදිහට දැන් අපි මල මසාගෙන අවසానයි. මේ විදිහට ත්‍රිකෝණයේ හැඩයට එන විදිහට ඔයාලට මසා ගන්න තියෙන්නේ. ඒ මලටත් මම මේ විදිහටම කොළ දෙකක් සහ නැට්ටක් යොදාගෙන තියෙනවා. මේ තමයි අපේ දෙවෙනි මලේ අවසන් නිමාව. බලන්න කොච්චර පහසුයිද කියලා. තුන්වෙනි මල මසා ගැනීමට පළවෙනි මලේ කරපු විදිහටම දල සටහනක් ඇඳ ගන්න. ඒ ඇඳගෙන මලේ මැදින් මේ විදිහට ඉදිකට්ට උඩට ගන්න. ඊට පස්සේ ෆ්‍රෙන්ච් නොට් එකක් දානකොට අපි ඉදිකට්ට වටේට රිබන් එක ඔතන්නේ. ඒ විදිහට ඔතාගෙන චුට්ටක් ඈතින් ඉදිකට්ට යටට යවා ගන්න. ෆ්‍රෙන්ච් නොට් එකේදී නම් අපි ළඟින්මනේ ඉදිකට්ට යවන්නේ. මේකේ අපි අපිට අවශ්‍ය මල් පෙත්තේ දිග අනුව තමයි ඉදිකට්ට යටට යවා ගන්නෙ. දැන් ඔයාලට පේනවා මල් පෙත්ත කොහොමද මසාගෙන තියෙන්නේ කියලා. මම තව එකක් මහලා පෙන්නන්නම්. ඉදිකට්ට මැදින් ඉහළට ගත්තා. මේ විදිහට ඉදිකට්ටේ අඹරගෙන දුරින් ඉදිකට්ට යටට ගසා ගන්නවා. ඒ විදිහට පුළුවන් ඔයාලට ඉතුරු මල් පෙති ටිකත් මසා ගන්න. මම දැන් ඉක්මනින් ඉතුරු මල් පෙති ටික ඔයාලට කරලා පෙන්නන්නම්. සූර්යකාන්ත මල ඇතුළු අපේ easy ribbon flowers ටියුටෝරියල් එකේ පළවෙනි කොටසේ link එක මම දකුණු පැත්තේ ඉහළින් දානවා. ඒක අනිවාර්යෙන් බලන්න. ඒකේ link එක මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. මේ මල් හැම දෙයක්ම ඔයාලට කුෂන් කොට්ට වලට මසා ගන්න පුළුවන්. එතකොට පොඩි බබාලාගේ ඇඳුම් වලට මසා ගන්න පුළුවන්. ඔයාලගේ උනත් ඇඳුම් ලස්සන කරගන්න මේක යූස් කරන්න පුළුවන්. දැන් මම මේ අවසන් පෙත්ත තමයි මහලා ඉවර කළේ. මේකත් ඔයාලට නිකන් උනත් මේ විදිහට තියන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ කරන විදිහට මැදට ෆ්‍රෙන්ච් නොට් එකක් දාගන්න පුළුවන්. මේ ෆ්‍රෙන්ච් නොට් ඔයාලට අවශ්‍ය නම් කැරලි නූල් වලින් උනත් දාගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි නිම කරපු තුන්වෙනි මල. කලින් මල් වල වගේම මම මේකටත් නැට්ටක් සහ කොළයක් යොදාගෙන තියෙනවා.
අද අපි පෙන්නන හතරවෙනි මලටත් තල සටහන විදිහට අපි ඇඳ ගන්න ඕනේ ත්‍රිකෝණයක්. ඒ ඇඳලා ඒක කොටස් 3කට හෝ 4කට බෙදා ගන්න. මෙතනදී අපි යූස් කරන්නේ රිබන් ස්ටිච් එක. ඔයාලට තියෙන්නේ ඒ කොටස් රිබන් ස්ටිච් වලින් මේ විදිහට පුරව ගන්න. මම ඔයාලට කලින් කියලා දීලා තියෙන විදිහටම මේ විදිහට රිබන් එක උඩට අරගෙන හොඳ පිට හරවගෙන ඊට පස්සේ අපිට අවශ්‍ය දුර ප්‍රමාණයෙන් රිබන් එක තුලින්ම ඉදි කට්ට යවලා තමා අපි රිබන් ස්ටිච් එක මාගන්නේ. මේ මැස්මවල් මං කියලා දීපු හැම මැස්මක්ම හරිම ලේසියෙන් ඔයාලට කරගන්න පුළුවන්. දැන් මම මේ පළවෙනි පේලිය මසලා අවසానයි. ඊළඟ පේලිය සඳහා මම වෙන වර්ණයක් යොදා ගන්නවා. අපි කලින් යොදාගත්ත වර්ණයේම වෙනත් ෂේඩ් එකක් තමයි මම භාවිතා කරලා තියෙන්නේ. දැන් අපි දෙවෙනි පේලියත් අවසන් කළා. ඊළඟට තුන්වෙනි පේලිය මම කලින් යොදාගත්ත ෂේඩ් එකට වඩා තවත් ලා වර්ණයක ෂේඩ් එකක් තමයි මම මෙතනදී යොදාගෙන තියෙන්නේ. මේක මහනකොට පිරමීඩ් එකක් ආකාරයට මහ ගන්න. එතකොට තමයි ඒකේ ලස්සන ගොඩක් ඔයාලට පෙනෙන්නේ. දැන් මේ අවසන් පේලිය ඒ සඳහා මම එක රිබන් ස්ටිච් එකයි යොදා ගන්නේ. මේ මල ඔයාලට බිත්ති සැරසිල්ලකට උනත් යොදා ගන්න පුළුවන්. මේ මල ඔයාලට මීට වඩා උසට උනත් හදා ගන්න පුළුවන්. එතකොට ඔයාලට පෙති තමා වැඩි කරගන්න අවශ්‍ය වෙන්නේ. මේ දැන් තියෙන්නේ අපි අද කරපු අවසන් මලේ අවසන් නිමාව. අපේ නිර්මාණ ගැන ඔයාලගේ අදහස් අපිට පහලින් කමෙන්ට් කරන්න. මේ තියෙන්නේ අපි easy ribbon flowers කොටස් දෙකේ හදපු මල් 8. අපේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අමතක නොකර දැන්ම අපිව subscribe කරන්න. අපි 360 degrees